MDS Tech Hub. Hello කට්ටිය. ඉතින් ඔන්න හදිසියෙන් වීඩියෝ එකක් ඔයාලට අරන් ආවා. Daraz එකේ දාලා දෙන choice mystery box කියලා එකක්. ඉතින් මේකේ ටිකක් අර සාමාන්‍යයෙන් දෙන mystery box එකේ දෙන ඒවාට වඩා ටිකක් quality products එනවා කියලා ගොඩක් අය කියලා තිබ්බා. ඉතින් ඔයාලටත් මම මේකේ link පහලින් දාලා තියන්නම්. link එකෙන් ඇවිල්ලා ටග් ගාලා මේ වීඩියෝ එක දාපු සැනින් ගන්න නැත්නම් සාමාන්‍යයෙන් මේක ඇක්ටිව් වෙන්නේ දවල් 12න් පස්සේ. ඉතින් අද 13 වෙනිදා. ඉතින් මේක සාමාන්‍යයෙන් 17 වෙනිදා වගේ වෙනකන් මේ මිස්ට්‍රි බොක්ස් එක තියෙනවා. ඉතින් මම දාලා තියෙන link එකෙන් ඔයාලට පුළුවන් ඒ මම link එක අප්ඩේට් කරන්න හැම දවසකම. ඉතින් link එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් වීඩියෝ එක බලලා link එකෙන් ගිහිල්ලා ගන්න. ඉතින් subscribe කරලා තියාගන්න දැම්මම channel එක. ඉතින් අද බලමු කොහොමද මේක buy කරන්න කියලා. ඉතින් මෙන්න මේ buy now button එක ඔබලා ඔයාලට තියෙන්නේ කෙලින්ම චෙක්අවුට් එකට යන්න විතරයි. ඉතින් මෙන්න මේ විදිහට ඔබන්න ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන රුපියල් 199යි ඊළඟට shipping cost එක අඩු වෙනවා. එතකොට සම්පූර්ණ total එක යන්නේ 328ක් විතරයි. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් කෙලින්ම place order button එක ඔබලා checkout එකට යන්න. ඉතින් මම මේකෙදි card payment එකක් තමයි කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට payment එක කරනවා මම. ඉතින් ඔයාලට මම මේක ආපු ගමන්ම ඔයාලට unbox එකකුත් අරන් එනවා වීඩියෝ එකක්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් like කරලා comment කරලා share කරලා follow කරලා ඊළඟට subscribe කරලා තියාගන්න අපේ social media platform හැම එකක්ම. මොකද ඔයාලට මේ විදිහේ discount ඉක්මනට අරන් එන්නේ අපිම තමයි. ඉතින් දැන් order එක place කරලා තියෙන බලමු කවද්ද එන්නේ. ඒ හැමදේම බලමු. තවත් වීඩියෝ එකක් එනකන් ඔන්න අදට සමුගන්න. ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් පහළ පෙන්නලා තියෙන link වලින් ගිහිල්ලා මේ choice mystery box එක order place කරන්න. ඉතින් මම හිතන්නේ ගොඩක් හොඳ offer එකක් වෙයි. එහෙනම් ඔන්න ඔයාලා හැමෝම අරගන්න.